ටෝක් විත් කවෝ තුලින් අද අපේ කතානායකයා තමයි කැලණිය විශ්වවිද්‍යාලයේ ජනසන්නිවේදන අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය විජයානන්ද රූපසිංහ මහතා. අයිබෝවන් සර්. අයිබෝවන්. මම මුලින්ම සර්ගෙන් අහන්න කැමතියි සර් මොකක්ද මේ මාධ්‍ය නිදහස කියලා කියන්නේ? ඔව් මාධ්‍ය නිදහස කියලා කියන්නේ මාධ්‍ය ජනමාධ්‍ය කියලා ලෝකේ පටන් ගත්ත දේ ආරම්භ වෙච්ච අවස්ථාවේ ඉඳලම සාකච්ඡා වෙන සංකල්පයක්. ඒ කියන්නේ කිසිදු බාහිර මැදිහත් වීමකින් තොරව මිනිස්සුන්ට තොරතුරු බෙදා හැරීමේ ක්‍රියාවලියට පහසුකම් සැලසීම නැත්නම් ඒකට තියෙන අවහිරතා අවම කර ගැනීමේ ක්‍රියාවලිය තමයි මාධ්‍ය නිදහස කියලා කියන්නේ. මෙතනදී මාධ්‍ය නිදහස කියන එක ලෝකයේ සංකල්පයක් හැටියට බොහෝ විට අදහස් වෙන්නේ 1948 ඇතිවෙච්ච මානව හිමිකම් පිළිබඳ විශ්ව ප්‍රකාශනය. එහෙම නැත්නම් අපි කියනවා මානව හිමිකම් පිළිබඳ ඉදිරිපත් වෙලා තියෙන ප්‍රඥාප්තියේදී එක්සත් ජාතීන්ගේ සංවිධානයේ යටත් ඒකේ කියන අදහසක් තමයි අදහස් ප්‍රකාශ කිරීමට කිසිදු බාධාවකින් තොරව කිසිම සීමාමායකින් තොරව ඕනෑම පුරවැසියෙකුට ලෝකයේ ඉන්න මිනිහෙකුට අයිතියක් තියෙනවා කියන කාරණේ. ඉතින් ලෝකේ රටවල් ගණනාවක් මේකට එකඟතාව පළ කරලා තිනවා. ලංකාව වගේ රටකරුත් මේ පඤ්ඤාප්තියට අත්සන් කරපු රටක්. ඉතින් අපේ ඒ තියෙන අදහසම තමයි අපි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ගෙනත් තියෙන අදහස් ප්‍රකාශ කිරීම සඳහා කිසිදු බාධාවකින් තොරව සෑම කෙනෙකුටම අයිතියක් තියෙනවා කියලා. ඒ කාරණේම මාධ්‍යයට සම්බන්ධ කරලා එනකොට තමයි අපි නිදහසේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියට තියෙන ඉඩකඩ ගැන සාකච්ඡා කරන්නේ. ඒක තමයි ඒකට බාධා කරන ඒවට අපි කියනවා මාධ්‍ය නිදහසට හානි කර දේවල් කියලා. ඒතර මාධ්‍ය නිදහස කියන එකෙන් අදහස් කරන්නේ ජනමාධ්‍ය ක්‍රියාකාරීත්වයේ තුල කිසිදු ආකාරයේ බාහිර බලපෑම් වලින් තොරව Tamanගේ සංදේශ අන්තර්ගතයන් ඉදිරිපත් කිරීම යම් ප්‍රකාශ ඉදිරිපත් කිරීමට තියෙන නිදහස. ඒ නිදහස ප්‍රශ්නකාරී නොවන එහෙම නැත්නම් බාධාවකින් තොරව පවත්වාගෙන යාමට තියෙන අයිතිය අපි මාධ්‍ය නිදහස කියලා කියනවා. හැබැයි මේක හුදු මේ নিরপেক্ষ සංකල්පයක් නෙමෙයි මේක සාපේක්ෂයි. ඒ කියන්නේ තව දෙයක් එක්ක මේක ගැටුමක් ඇති නොවන විදිහට වෙන්න ඕනේ. ඒ කියන්නේ අපි ගත්තොත් පොදුවේ නිදහස කියන එකෙන් අපිට ඕනෑම දෙයක් කරන්න කියන්න තියෙන අදහස නෙමෙයි මෙතනදී අපි අර්ථකථනය ගන්න. ඒ නිදහසත් එක්කම එකට බැඳිච්ච වගකීම කියන සංකල්පෙත් මෙතන තියෙනවා. ඒතර වගකීම කියන එකෙත් මේකේ අපිට ලොකු සීමාවක් හැටියට සඳහන් කරන්න පුළුවන්. උදාහරණයක් අපි ගත්තොත් එimhe අපිට නිදහස තියෙන ඕනෑම දෙයක් ප්‍රකාශ කිරීම. ඒ නිදහස කියන එක ඇතුලේ අපි තවත් සමාජ කණ්ඩායමකට පුද්ගලයෙකුට හානියක් වෙන දෙයක් කියනවා නම් අන්න එතනදී ගැටුමක් මතුවෙනවා. ඒතර මාධ්‍ය නිදහස කියන එකේ අදහස වෙන්නේ ජනමාධ්‍ය කියලා අපි හඳුන්වන රේඩියෝ, ටෙලිවිෂන්, පුවත්පත් හෝ වෙනත් දේවල් ඒ ඔස්සේ ඕනෑම දෙයක් ප්‍රකාශ කිරීම නෙමෙයි. හැබැයි සමාජ වගකීමක් සහිතව අදහස් ප්‍රකාශ කරන්න තියෙන ඉඩකඩ ඒ දේවල් කරනකොට බාධාවක් ඇති නොවීම කටයුතු කරන්න තියෙන අවස්ථාව තමයි අපි මාධ්‍ය නිදහස කියලා මූලික වශයෙන් පිළිගනු ලබන්නේ. විශ්වවිද්‍යාලය මගින් ඒ වගේම අපේ ආයතන වගේ විවිධ මේ මාධ්‍ය අපිට කරුණු අපිට ඉගෙන ගන්න පුළුල් පරාසයල් හදලා දීලා තියෙනවනේ සර්. නමුත් ඇත්තටම මේ න්‍යායාත්මක කරුණු මගින් මේ ඉගෙන ගන්න දැනුම අපිට මාධ්‍ය ආයතනයකට ගියොත් අපිට මේ දේවල් ප්‍රායෝගිකව අපිට කරන්න පුළුවන්ද සර්? ඔව් මං හිතන්නේ මේ ඕනෑම විෂයක් ඇතුලේ තියෙන එක ගැටලුවක් තමයි න්‍යාය හා ප්‍රායෝගිකත්වයේ අතර තියෙන ගැටුම. ඒකට ජනමාධ්‍ය විෂයෙත් මේක තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මාධ්‍යකරණේ නැත්නම් මාධ්‍යවේදියා කියලා අපි මාධ්‍යකරණයේ යෙදෙන පුද්ගලයා ඉගෙන ගන්නේ යම් න්‍යායාත්මක සංකල්ප ඇතුලේ. ඒ කියන්නේ මාධ්‍ය වලට කොහොමද පණිවිඩ එකතු කරන්නේ? ඒවායේ ප්‍රවෘත්තියක් තීරණය කරනකොට ඒ තීරණය කරන ලබන නිර්ණායක මොනවද? ඒතර සමාජ වගකීම කියන්නේ මොනවද? ආචාර ධර්ම කියන්නේ මොනවද? ඒ වගේ ලොකු පරාසයක දේවල් මෙතනදී අපි සාකච්ඡා කරනවා. හැබැයි මාධ්‍ය ආයතනයක් කියන්නේ ඊට වඩා වෙනස් පරාසයක්. ඒක ලොකු කර්මාන්තයක කොටසක්. ඒතර කර්මාන්තයක් හැටියට ක්‍රියාත්මක වෙනකොට ඒ කර්මාන්තයට බලපානු ලබන වෙනත් සාධක අර න්‍යාය තුලින් සාකච්ඡා වෙන දේ ඒ විදිහටම කරගෙන යාමේදී ගැටලු මතුවෙන්න පුළුවන්. දැන් උදාහරණයක් හැටියට අපි ගත්තොත් එහෙම අපිට යම්කිසි භාණ්ඩයක් හෝ සේවාවක් පිළිබඳ නිවැරදි වාර්තාකරණයක නිරත වෙන්න අවශ්‍යතාවක් තියෙනවා. ඒතර ඒ අවශ්‍යතාව අනුව මාධ්‍යකරුවෙක් නිදහසේ ඒ කාරණේ ඉෂ්ට කරමින් සිටිනවා. හැබැයි ඒක ඉෂ්ට කරමින් සිටිනකොට ඒ මාධ්‍ය මගින් අපි යම්කිසි මාධ්‍ය ආයතනයක වැඩ කරනවා නම් ඒ මාධ්‍ය ආයතනයේ තියෙන අරමුණු ව්‍යාපාරික
ප්‍රතිපත්තියත් එක්ක ඒ දේ ගැටෙනවා නම් ඒ ආයතන යම්කිසි විදියකට ඒවා සීමා කරන්න උත්සාහයක් ගන්නවා. ඒතර එහෙම වුණොත් අර ඉගෙනගත්ත න්‍යායාත්මක කරුණු වල තියෙන ප්‍රවෘත්ති වටිනාකම් වගේ දෙයක් නැවත සමාජයට ඉදිරිපත් කිරීම සඳහා වන බාහිර සාධක ප්‍රමාණයක බලපෑමක් සිද්ධ වෙනවා. දැන් මේක හොඳට පැහැදිලි කරලා තියෙන දෙයක් තමයි සංස්කාරක ස්වාධීනතාව කියන විෂය. එඩිටෝරියල් ඉන්ඩිපෙන්ඩන්ස් කියන. දැන් අපි ආයතනයකට වැඩ කරනකොට මාධ්‍යකරුවෙකුට විශේෂයෙන් වෘත්තීය පිළිබඳ සේවා ගිවිසුම් සහ ඒ සේවයේ සම්බන්ධ වන කාරණා ගැන නිගමනයක් නැත්නම් යම්කිසි රාමුවක් හදන්න ඒ ආයතනයට පුළුවන්. හැබැයි ලියන දේවල් නැත්නම් කතා කරන දේවල් පිළිබඳ සංස්කරණ ක්‍රියාවලියට සම්බන්ධ දේවල් පිළිබඳ තීරණ ගන්න බෑ. හැබැයි ඉතින් ඒක වෙන්නේ දියුණු මාධ්‍ය සංස්කෘතියක් ඇතුලේ. දැන් බොහෝ විට අද සිද්ධ වෙලා තියෙන දේ තමයි ලංකාව වගේ සමාජයක මාධ්‍යකරණයේ නිරත වෙන අයට මේ කර්මාන්ත ඇතුලේම අභියෝග මතුවලා තියෙනවා. රැකියා සුරක්ෂිතභාවය පිළිබඳ ප්‍රශ්න තියෙනවා. ඒකට ඒ නිසාම බොහෝ විට තමන් ඉගෙනගත්ත මාධ්‍ය අධ්‍යාපනය ලැබපු දේ හා සම්බන්ධ න්‍යායික කරුණු සහ ඒවැය තියෙන යම්කිසි වටිනාකම් සහිත දේවල් ඒ විදිහටම ආයතන ඇතුලේ ක්‍රියාත්මක කරන්න බැරි වෙනවා. ඒ වෙනුවට ආයතනයේ ප්‍රතිපත්තියට අනුගත වෙන්න සිද්ධ වෙනවා තමන්ගේ රැකියා සුරක්ෂිතභාවය වගේ දෙයකට. ඉතින් පුළුවන්කමක් තියෙනවා නම් හැම විටම උත්සාහ ගන්න ඕනේ මාධ්‍යකරුවෙකුට සංස්කාරක ස්වාධීනතාව, එඩිටෝරියල් ඉන්ඩිපෙන්ඩන්ස් යටතේ කටයුතු කරන්න පුළුවන් පරිසරයක් නිර්මාණය කර ගැනීම. ඉතින් ඒක මේ දැන් තියෙන ලෝකේ සහ අපේ රටේ තියෙන මාධ්‍ය හිමිකාරීත්වය ඇතුලේ කරගන්න පුළුවන් දෙයක්ද කියන එක ගැන ප්‍රශ්නයක් තියෙනවා. මොකද මාධ්‍ය අයිති ලොකු ව්‍යාපාරවලට. ඒගොල්ලන් තනි ව්‍යාපාරයක් හැටියට නෙමෙයි මාධ්‍ය තියෙන්නේ. ඒගොල්ලෝ සංචාරක ව්‍යාපාරයට සම්බන්ධයි, වෙනත් නිෂ්පාදන සමාගම් එක්ක සම්බන්ධයි, තව ඖෂධ නිෂ්පාදන, කෘෂිකර්ම නිෂ්පාදන, වෙනත් සේවා සපයන නිෂ්පාදන ඒ උඩකට සම්බන්ධයි. ඒතකොට මේ සම්බන්ධ වුණාම මාධ්‍යකරුවාට මාධ්‍යකරණයේ නිරත වෙන්න තියෙන යම් යම් විශේෂපතයන් පිළිබඳ තියෙන වාර්තාකරණයන් සීමා කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ ගැටුම වළක්වා ගන්න පුළුවන් විදිහේ ක්‍රමවේදයක් හදා ගන්න ඕන. ඉතින් දැන් මේ වගේ දෙයක් නැහැ සමහර විට සමාජ මාධ්‍යයක නිරත වෙන කෙනෙකුට. මේ තියෙන ප්‍රධාන ධාරාවේ මාධ්‍ය හැටියට නැත්නම් අපි දැන් සාම්ප්‍රදායික මාධ්‍ය කියන පුවත්පත ගුවන්විදුලිය රූපවාහිනිය කියන ඒවාට විතරයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. අනිත් සමාජ මාධ්‍ය ක්‍රියාකාරීත්වය තුළ වෙන YouTube වගේ අවකාශයක් තුළ මේ ගැටලුව මතුවෙන්නේ නැහැ. ඒතකොට Tamanගේ පාලනය කරන්න පුළුවන් සීමාවකින් ඉඳන් තමයි Taman කටයුතු කරන්නේ. ඒතකොට මේ වගේ මේක ඇතුලේ ඒ ගැටුමක් තියෙනවා. ඒ ගැටුම මම හිතන්නේ ලෝකේ හැමතැනම පවතින ගැටුමක්. ඒ වගේම සර් බොහෝ දෙනෙක්ගේ හීනයක් වෙලා තියෙනවා මාධ්‍ය ආයතනයකට ගිහලා වැඩ කරන්න. රජයේ මාධ්‍ය ආයතනයක් හෝ වේවා, පෞද්ගලික මාධ්‍ය ආයතනයක් හෝ වේවා, පුවත්පත්, එතකොට රේඩියෝ එකට නැත්නම් ගුවන්විදුලිය වගේම අපේ රූපවාහිනියට මේ හැම තැනකටම ගිහිලා වැඩ කරන්න ගොඩක් දෙනෙක්ගේ හීනයක් තියෙනවා. ඇත්තටම අපිට මේ හීන හැම කෙනෙක්ටම සැබෑ කරගන්න බැහැ නේද? හරිම සීමිත ප්‍රමාණයකට සැබෑ කරගන්න පුළුවන්. එහෙම හීනයක් තියෙන ඒ සැබෑ කරගන්න කොහොමද මේ මාර්ගයන් වෙනුවට විකල්ප මාර්ග භාවිතා කළා? ඔව් දැන් මාධ්‍යකරණයට පිවිසීම කියන කාරණය බරපතල ගැටලුවක් වුණේ 20 වන සියවසේ අගභාගයේ වෙනකම්. දැන් මේ අලුත් සියවස තුල 21 වෙනි සියවස විශේෂයෙන් අපි දන්නවා සමාජ මාධ්‍ය ආරම්භ වුණාට පස්සේ 2005න් පස්සේ වගේ කාල සීමාව තුල ඒ සීමාව යම් විදිහකට අහෝසි වෙලා තියෙනවා. අද අපිට පුළුවන්කම තියෙනවා මාධ්‍ය ව්‍යවසායකත්වයට ඕනෑම කෙනෙකුට ප්‍රවේශ වෙන්න. ඉතින් අර ඔබ කියන සිහිනය කියන මාධ්‍ය ආයතනයක වැඩ කරනවා කියන එකේ ලැබෙන පරිචය වෙනම එකක්. ඒකේ වෘත්තිමය භාවයක් ඇතුලේ ආචාර ධර්මානුකූලව Tamanට යම් වැඩ කරන්න පුළුවන් සීමාවක් සහ ලෝකේ බොහෝ පිළිගත් සම්ප්‍රදායන් එක්ක වැඩ කරන්න හැකියාව ලැබෙනවා. හැබැයි අලුතෙන් තියෙන தත්ත්වයේ යටතේ මේ අලුත් මාධ්‍ය ව්‍යවසායකත්වයේ ඇතුලේ ඕනෑම කෙනෙකුට මේකට ප්‍රවේශ වෙන්න පුළුවන්. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ නැහැ හැමෝම මාධ්‍යකරුවෝ වෙනවායි කියලා පුරවැසි මාධ්‍යකරණය කියලා අපි හැමෝටම ඕනෑම දෙයක් කරන කියලා. ඊට වඩා ඒක වෘත්තිමය භාවයකින් ඒක නිර්මාණශීලීව අලුත් විදියකට හිතන මාධ්‍ය භාවිතයක් දක්වා ඒක ගෙනියන්න පුළුවන්. ඉතින් ඒකට තියෙන අවස්ථා විශාල ප්‍රමාණයක් තියෙනවා. මම හිතන්නේ තාක්ෂණික වශයෙන් පුරුදු පුහුණු වේ යුතු අවස්ථා ගණනාවක් තියෙනවා. කැමරාකරණය, රෙකෝඩ් කරන තාක්ෂණය, ඒකෝට යම් කිසි විදිහට අපි ලියනවා නම් බ්ලොග් එකක් හරි වෙන මොකක් හරි වෙබ්සයිට් එකක් කරනවා ඒ ලියන මූලිකාංග ඒ දේවල් පිළිබඳ දැනුම අවබෝධය හැමෝටම පවතින්න ඕනේ. මොකද ඒකෙන් තොරව ප්‍රධාන ධාරාවේ මාධ්‍යයක වැඩ කරන්න බෑ. අනිකුත් අපි දකින විකල්ප
මාධ්‍යවල වැඩ කරන්නත් බෑ. හැබැයි ඒවා තියෙන ගමම්ම අදහස් අතින් දියුණු අදහස් ඉදිරිපත් කිරීමට සහ අපි කලිනුත් කතා කරපු නිදහස පිළිබඳ සාධකයක් තමන්ට කතා කරන්න අවශ්‍ය දේවල් සීමාවකින් ලොකු සීමාවලට යන්නේ නැතුව වාරණයන් වලට ලක් වෙන්නේ නැතුව කතා කිරීමට තියෙන ඉඩ කඩක් මේ මාධ්‍යවල තියෙනවා. නිසා සමාජ මාධ්‍ය ඇතුලේ තමන්ටම අනන්‍යතාවක් සහිත වැඩසටහන් කරනයක් නැත්නම් YouTube එකක් එන්න සෝෂල් මීඩියා පේජ් එකක් එහෙම නැත්නම් අපි TikTok එකක් එහෙම නැත්නම් අපි ගත්තොත් තවත් ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් හැටියට ඉදිරිපත් කරලා තමන්ට යම් යම් ක්ෂේත්‍ර ගැන කතා කරන්න පුළුවන් කියන හැකියාව. ඒ සියල්ලම මං හිතන්නේ භාවිතය ඇතුලේ අර තාක්ෂණික කාරණා ටික ජය ගන්න පුළුවන් නම් එතෙන් සිට තියෙන තමන් හිතන විදිය, තමන් ලෝකෙ දිහා දකින විදිය, තමන් දැනුම එක්රැස් කරන විදිය, අලුතෙන් දේවල් හඹා යන විදිය, සාමාන්‍ය මාධ්‍යකරණ වාර්තාකරණයේ තියෙන සාම්ප්‍රදායික කෝණ වෙනුවට අලුත් විදියකට මේ ප්‍රශ්න දිහා බලන හැටි, මිනිසුන්ගේ අදහස් ගන්න දේවල්, ඒ වගේ නිර්මාණශීලී භාවිතයකට යන්න තව තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. ඒක අපිට පේනවා දැන් සමහර අවස්ථාවල සාම්ප්‍රදායික මාධ්‍යයට වඩා මහජනයා නැඹුරු වෙලා ඉන්නවා වෙනත් විකල්ප YouTube නාලිකාවට යොමු වෙලා අදහස් දැනගන්න. ප්‍රවෘත්ති කියන එක උනත් රූපවාහිනී මාධ්‍ය, පොත්පත් මාධ්‍ය, රේඩියෝ මාධ්‍යයට වඩා වෙන තැනකින් ප්‍රවෘත්ති ගන්න මිනිස්සු පෙළඹිලා ඉන්න බව අලුත් සමීක්ෂණ වාර්තාවලින් පේනවා. ඉතින් ඒ අනුව අපිට තියෙන්නේ ලොකු ඉඩක් මේක ඇතුලේ තියෙනවා. ඒ ඉඩ තරුණ උනන්දුවක් තියෙන තරුණ කණ්ඩායමකට මේ ක්ෂේත්‍රයට පහසුවෙන් ප්‍රවේශ වෙන්න පුළුවන්. හැබැයි නිකන් නෙමෙයි, ඒකෙදිත් බලන්න ඕනේ. අපි දැන් සමහරට කියනවා රාජ්‍ය මාධ්‍ය වෙන මාධ්‍යයකට ගියාම ලොකු සීමාවන් තියෙනවා. අපේ මාධ්‍යය කරනකොට අපිට සීමාවක් නැහැ කියලා. හැබැයි සීමාවක් නැහැ නෙමෙයි, සීමාවන් තියෙනවා. නීතිමය සීමාවන් තියෙනවා. යම් කිසි රටේ පවතින පොදු නීතියට අනුගත වෙන්න ඕනේ. මාධ්‍යවල තියෙන අලුත් නීති, සමාජ මාධ්‍ය පිළිබඳ පවත්නා නීති, පරිගණක අපරාධ පනත වගේ මේ පැති වලින් ඇවිල්ලා තියෙන යම් නීති ඒවත් තියෙනවා. ඒ පිළිබඳව යම් අවබෝධයක් ලබාගෙන මේ ක්ෂේත්‍රයේ ලොකු ගමනක් යන්න තරුණ මාධ්‍ය ගැන උනන්දුවක් දක්වන අයට අවස්ථාවක් තියෙනවා. ඒ වගේම අපිට මේ මාධ්‍යකරණය කරන කතා කරද්දී අපේ මේ සමාජයේ ගොඩක් වෙලාවට අපි මාධ්‍ය කියන විදිහට අපි හැසිරෙනවා, කතා බහ කරන අපේ සිතුම් පැතුම් පවා මාධ්‍යට ඕන විදිහට අපි හැසිරෙනවනේ. එතකොට මේ යහපත් දේවල් මගින් අයහපත් දේවලුත් මාධ්‍ය තුල තියෙනවනේ. එතකොට කොහොමද අපි මේ යහපත් දේ සහ යහපත් දේ අපි තෝරා බේරාලා ගන්නෙ? හරි, දැන් මාධ්‍යකරණය වගේම ලෝකේ අනිත් හැම විෂයක් සම්බන්ධයෙන්ම ওই ගැටලුව තියෙනවා. අපි යම් යම් දේවල් ගැන තොරතුරු දැනගන්න ප්‍රමාණය මත සහ අපි මේ පිළිබඳ තියෙන අවබෝධය මත අපි සමහර දේවල් වලට අහු වෙනවා. අපි ඒවැ ගොදුරක් බවට පත් වෙනවා. ඉතින් මාධ්‍ය කියන්නේ බලපෑම්කාරී තත්ත්වයන් යටතේ බැලුවොත් විශාල බලපෑම, මනෝවිද්‍යාත්මක බලපෑමක් කරන තැනක්. මාධ්‍ය මෙහෙවන අය, මාධ්‍ය සැලසුම් කරන අය, ඒවැ ප්‍රතිපත්ති හදන අය විශාල බලපෑමක් කරන්න පුළුවන් විදිහේ තමයි මේ සංදේශ හදන්නේ. ඉතින් සාමාන්‍ය ග්‍රාහකයෝ, ප්‍රජාව, මිනිස්සු මේකට හසු වෙනවා. ඒතකොට ඒකට සාමාන්‍ය තත්ත්වයන් යටතේ අපි දන්නවා සාක්ෂරතා මට්ටමක් තියෙන කෙනෙකුට ඒකෙන් වළකින්න පුළුවන්. ඒකට හැබැයි ඒ සාක්ෂරතාව නැත්නම් අකුරු කියවීමේ ලිවීමේ සාක්ෂරතාව නෙමෙයි, ඊට වඩා ඉහළ ගිය මාධ්‍ය සාක්ෂරතාවක් තියෙන්න ඕන. ඒතකොට මාධ්‍ය සාක්ෂරතාව කියන එකේදී අදහස් කරන්නේ මාධ්‍යවල ක්‍රියාකාරීත්වය කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඒක අතකින් ඒකේ තාක්ෂණය, ඒකේ අන්තර්ගතය, ඒකේ ඉදිරිපත් කරන සංදේශවල තියෙන විශ්වසනීයත්වය පිළිබඳ සාධක ගැන Tamanට තක්සේරුවක් ඇති කරගන්නේ කොහොමද? මේ දේවල් මැන බලන්නේ කොහොමද කියලා නැවත ප්‍රශ්න කරන ක්‍රමයක් පිළිබඳ අවබෝධයක් ලබා ගන්න. ඒතර මේ සාක්ෂරතාව තියෙනවා නම් විතරයි අපිට මාධ්‍ය වලින් එන සමහර සංදේශ වලට අනවශ්‍ය සංදේශ වලට හසු නොවී ඉන්නට පුළුවන්කම තියෙනවා. එසේ නොමැතුනොත් සමහරට අපි දන්නවා සමහර දැන්වීම් කරණයන් වගේ දැන්වීම් කරණය තුල අපි බොහෝ දේවල් සඳහා අපිට අනවශ්‍ය පෙළඹීමක් ඇති කරනවා. අපිට ළඟ නැති අවශ්‍යතාවක් නිර්මාණය කරන මේ දේ ඔබ කළ යුතුයි වගේ හැඟීමක් ඇති වෙනවා. ඒ වගේම සමහරට මාධ්‍ය සංදේශ හැටියට අපිට ඉදිරිපත් කරනවා මේ මුදල් ගෙවා ඉදිරිපත් කරනු ලබන සංදේශ. අපි කියන මහජන සම්බන්ධතාකරණය ඇතුළේ යම් යම් සමාගම්, ආයතන, විවිධ සේවා සපයන කණ්ඩායම්, දේශපාලන කණ්ඩායම් විවිධ සංදේශ ඉදිරිපත් කරනවා අපිට මාධ්‍ය අන්තර්ගතයක් හැටියට තමයි එකපාර පේන්නේ. හැබැයි බොහෝ විට ඒවා මුදල් ගෙවලා ඉදිරිපත් කරන සංදේශ. ඒතකොට මුදල් ගෙවා ඉදිරිපත් කරන දැන්වීමයි ප්‍රවෘත්තියයි අතර වෙනස්කම අපිට එකපාර හඳුනා ගන්න බැරි මට්ටමට අද මාධ්‍යකරණේ කර්මාන්තයක් හැටියට ඒගොල්ලෝ සූක්ෂම වෙලා තියෙනවා.
ඒතකොට ග්‍රාහකයාගේ පැත්තෙන් අපි දැනගන්න ඕනේ අපිට අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ දෙක වෙනස් කරගෙන මේ කියන්නේ මේ මුදල් ගෙවා ප්‍රචාරණය කරන දැන්වීම. මේක සැබෑ ආයතනයක් විසින් සංස්කරණය කරන ලද ආචාර ධර්ම වලට අනුකූල ප්‍රවෘත්ති. ඒ දෙක වෙනස් කරගන්න පුළුවන් මට්ටමේ අවබෝධයක් ඇති කරගන්න ඕනේ. ඉතින් ඒකට තමයි ඇත්තටම මේ ඔය පාසල් විෂය මාලාවට sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනය කියන විෂයක් එකතු කරේ පොදු සමාජයට මේ මාධ්‍ය සාක්ෂරතාව කියලා දෙන්න. එතකොට ඇත්තටම අවාසනාවට ඒකේ අවසාන ප්‍රතිඵලය වෙලා තියෙන එක තවදුරටත් මාධ්‍ය කරුවෝ බිහි කරන විෂයක් බවට ඒක පාසල් මට්ටමේදීපත් කරගත්තා. ඇත්තට මාධ්‍ය වැඩ කරන හැටි ගැන ඉගෙනීමක් තියෙන්න ඕන. මාධ්‍ය වැඩ කරන්නේ කොහොමද? ඒක ඇතුළේ ක්‍රියාකාරීත්වය කොහොමද? ඒකේ තාක්ෂණය කොහොමද? අන්තර්ගතය සකස් වෙන්නේ කොහොමද? ඒවට යම් නිර්මාණයක් කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න ඕනේ. හැබැයි ඉගෙනගත යුත්තේ මාධ්‍ය කරණයට ප්‍රවේශ වෙන දෘෂ්ටි කෝණයෙන් නෙමෙයි. මාධ්‍ය කරුවෙක් වීමේ දෘෂ්ටි කෝණයෙන් නෙමෙයි. මාධ්‍යවල දේවල් අවබෝධ කරගෙන මාධ්‍ය සාක්ෂරතාව ප්‍රවර්ධනය කරගන්න. Taman තුළ මාධ්‍ය සාක්ෂරතාව වැඩි කරගන්න කොහොමද කියන අර්ථයෙන් තමයි ඒක ඇති කරගන්නේ. ඉතින් එහෙම වුණොත් තමයි මම හිතන්නේ සමාජයේ පාසල් අධ්‍යාපනය ඉවර වෙලා එළියට එන පුරවැසියෙකුට සමාජයේ මාධ්‍ය වලින් හෝ වෙන බාහිර තොරතුරු ලබා දෙන දේවල් වල තියෙන අනවශ්‍ය නැත්තම් මේ නොගැලපෙන දේවල් ඉවත් කරලා සංදේශ වටහා ගැනීමට හැකියාව ලැබේ. මාධ්‍ය තුල තියෙන සාක්ෂරතාවය ඔබ මාධ්‍ය යහපත අයහපත හරි අපූර්වට ඔබට තේරෙන්නේ නැති මේ දේවල් කොහොමද අපි තෝරලා බේරලා ගන්නෙ කියලා. ඉතින් ඔබතුමාගෙන් අවසානයට අහන්න කැමති මොකද හිතෙන්නේ ටෝපිත් කවෝ YouTube channel එක ගැන? ඔව් මම හිතන්නේ ඇත්තටම තරුණ කණ්ඩායමකට පුළුවන් වන එක සීමාවක් තමයි මේ වගේ අලුත් අත්හදා බැලීම් කරන්න. අපි හැමෝටම මාධ්‍යකරණයට යන්න බෑ. ඒ වගේම පුරවැසි මාධ්‍යකරුවෝ හැටියට අපිට ඕන කෙනෙකුට වැඩ කරන්න පුළුවන්. ඒකට තියෙන ඉතා හොඳ අවස්ථාවක් තමයි මේ වගේ YouTube channel පටන් ගැනීම. ඉතින් මම හිතනවා සමාජයේ විවිධ ප්‍රශ්න ගැන, අර්බුද ගැන, ඒ වගේ මාධ්‍යකරණය ගැන සමාජයේ මිනිස්සුන්ට යම් දැනුවත්භාවයක් ලබා දෙන්න මැදිහත් වෙන්න පුළුවන් අලුත් විදිහේ අත්හදා බැලීමක් කියලා මේ ආරම්භ කළා තියෙනවා. ඉතින් මම ඒ වගේම ඒකට සුබ පතනවා. ඒක තවදුරටත් වර්ධනය වෙලා ඉදිරියට පවත්වාගෙන යන්න හැකියාව ලැබේවයි කියලා. ඉතින් බොහොමත්ම ස්තුතියි සර්. ඒ වගේම සර්ගේ වටිනා කාලය, සර්ගේ වටිනා දැනුම අපිත් එක්ක බෙදා හදාගත්තට සර්ට බොහොමත්ම ස්තුතියි. ඒ වගේම සර්ගේ ඉදිරි කටයුතු තව තවත් සාර්ථක වෙන්න. ඒ වගේම මේ දැනුම, මේ දේවල් තව තවත් මේ ලෝකයේ පුරාම විහිදෙන්නට සර්ට තව තවත් ශක්තිය, ධෛර්යය ලැබෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.